සුබ දවසක්. Eye in the World YouTube චැනලය තුළින් ඔබ සැම සාදරයෙන් පිළිගනු ලබයි. සිකුරු අපල වලින් වැළකෙන්න අපි මොනවද කරන්න ඕන කියන ශාන්ති කර්ම කියලා අපි දැන් සොයා බලමු. පිහිට පැතිය යුතු අය, පාර්වතී දෙවියන්, ග්‍රහ දාන, විසිතුරු රෙදි, රිදි, දියමන්ති, සුදු පාට ගවයන්, සුදු හාල් වලින් සාදන ලද කෑම, ගිතෙල්, මැණික් වර්ග දන් දීමෙන් අපල දුරු වේ. ස්නානය කළ යුතු ඖෂධ, එනසාල්, මනෝසීල, ගෙඩි මල් සහිත කුංකුම තැඹූ වතුර ස්නානය කිරීමෙන් අපල දුරු වේ. පූජා කළ යුතු මල්, කේසර මල්, සියලුම සුවඳැති මල්. පැළඳිය යුතු පාෂාණ, දියමන්ති, සුදු මැණික්. පැළඳිය යුතු ලෝහ, රිදී. පැළඳිය යුතු යන්ත්‍ර, මණ්ඩල ශිලම්බරය, නවනාථ යන්ත්‍රය, සංජීවනී යන්ත්‍රය. හිමි වෘක්ෂය, කරඳ. කරඳ වෘක්ෂයකට සාත්තු කිරීම, ආවතේව කිරීම, ගහ ස්පර්ශ කිරීම අපල දුරු වීමට හේතු වේ. ඔබ සැමට සුබ දවසක්..